හායි ෆ්‍රෙන්ඩ්ස්, මදුරුවන්ට නියම විසඳුමක් විදිහට මෙන්න ගෙනාවා සුපිරිම සුපිරි යන්ත්‍රයක්. ඇත්ත වශයෙන්ම කියනවා නම් මෙතන ගින්දර විශාල වශයෙන් ඇවිලීමේ අවදානමක්ද මදුරුව වැඩි වැඩියෙන් පිච්චීමේ හැකියාවක්ද ඔයගොල්ලන්ට දැක බලා ගන්නට පුළුවන්. ඒත් එක්කම කතා කරනවා නම් මේක ගැන හරියටම කියලා නම් මේක හදලා තියෙන්නේ මඩක්කුවක් දෙකට කපලා තමා. ඇත්ත වශයෙන්ම මේක ගැන තවත් දේවල් කතා කරනවා නම් විශාල වශයෙන් ගිනි කන්දක් ආකාරයට වගේ මෙන්න මේ වගේ ගින්නක් ඇවිලෙනවා. තවද මේක අල්ලා ගැනීමට මෙන්න මේ වගේ මිටක් අපිට දැක බලා ගන්නට පුළුවන්. මදුරුවෝ එලවන්න පුළුවන්. ඔන්න ඔහොම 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 හොල්ලාගෙන හොල්ලාගෙන යනකොට පුළුවන්. ඕනිම නම් අපිට මේ ගින්න තවත් වැඩි කර ගැනීමේ හැකියාවක්ද තිබෙනවා. එහෙනම් බලන්න ගින්න වැඩි කර ගැනීමේ ක්‍රමය මොකද්ද කියලා. මෙන්න මෙහෙමයි ගින්න වැඩි කරගන්නේ. ඔයගොල්ලන්ට පේනවා මෙතන තිබෙනවා රතු පාට පොල් තෙල් කාලා ගල්අරකු කාලේ කුප්පියකින්. මෙන්න මේ ආකාරයට ගත්තා. ඔන්න ඔහොම වැක්කෙනවා. එතකොට ගින්න දෙගුණ තෙගුණ වෙලා ඇවිලෙනවා. පේනවනේ ඔය මදුරුවෝ නෙවෙයි මාව පිච්චෙන්න එනවා. ඔන්න. කොහොමද?